Hello everyone. ඉතින් PR Global Ventures Private Limited නිර්මාතෘ මම. ඉතින් ෆෝමියුලේෂන්ස් හදන්නේ මම. ඉතින් මම දැනට ජීවත් වෙන රටට ඇවිල්ලා තියෙන ලෝකේ තියෙන දියුණුම රටක්. ඉතින් මෙහි තියෙන සියලුම ප්‍රොඩක්ට්ස් ඔය මම හොඳයි කියන ප්‍රොඩක්ට්ස් මං හුඟක් බලනවා. ඉතින් බැලුවාම එන ඉන්ග්‍රීඩියන්ට් එක්ක මේකේ ෆෝමියුලේෂන් එක අපිට ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් දකිනකොටම කොහොමද මේක හදලා තියෙන්නේ කියලා ඔලුවට එනවා. ඉතින් මගේ තියෙන ප්‍රොඩක්ට්ස්, මගේ කම්පැනි එකෙන් එළියට යන ප්‍රොඩක්ට්ස් ඔක්කොගෙම සියලුම ප්‍රොඩක්ට්ස් වල ෆෝමියුලේෂන් එන්හෑන්ස් වෙනවා මේ අවුරුද්දේ ඉඳන්. ඉතින් මොකද හොඳ මේ විදියට හැම දෙයක්ම කරලා තියෙනවා. ඉතින් ඕනම කෙනෙකුට ඔයාලගේ නම් වලින් කරගන්න අවශ්‍ය නම් ඩේ ක්‍රීම්, සන්ස්ක්‍රීම්, එතකොට නයිට් ක්‍රීම්, තව ජෙල් වර්ග, එතකොට ඔයාලට ඕන ඕනම හෙයාර් කෙයාර් ප්‍රොඩක්ට්ස් ඔක්කොම ටික හදලා දෙනවා අපි ඔයාලගේම බ්‍රෑන්ඩ් නේම් වලින් කරගන්න. ඉතින් දැන් මම මගේ ෆැක්ටරියට මේ අවුරුද්ද ජනවාරි වල ඉඳන් බඳවා ගත්ත මෙහෙයුම් කළමනාකරුට වුණත් එයා එයාගේම බ්‍රෑන්ඩ් එකක් කරන්න ආසයි කිව්වා. මං කිව්වා කිසි ප්‍රශ්නයක් නෑ. මොකද තමන්ගේ හීන තමන්ගේ හීන කියන ඒවා නැති කරගන්න ඕනේ නෑ. තමන් මොන රැකියාවල යෙදුණත් ඉතින් ගොඩක් කට්ටියට වෙලා තියෙන රැකියාවක යෙදුනහම ඉතින් ඒ රැකියාවම මේ පෝසත් කර කර ඉන්නවා. ඉතින් එහෙම නෑ. තමන්ගේ කියලා තියෙනවා ආසාවල් මිනිස්සුන්ට හැම කෙනාටම ආසාවල් කියලා එකක් තියෙනවා. අනේ මගේම කියලා දෙයක් කියලා. ඉතින් ඒක හින්දා තමන්ගේ ඕන් බ්‍රෑන්ඩ් එකක් නිර්මාණය කරන්න තමන් මොන රැකියාවක් කරත් කමක් නෑ. අපෙන් ඇවිල්ලා හදාගන්න ඔයාලගේ නමින් අනිවාර්යෙන් කරගන්න. මොකද ලැබ් රිපෝට් එකක් ගන්න කවදාවත් ප්‍රශ්න වෙන්නේ නෑ. NMRA register කරගන්න ප්‍රශ්න වෙන්නෙත් නෑ. ඉතින් අපි පුළුවන් හැම සහයෝගයක්ම දෙනවා. මොකද විවිධ කට්ටියගේ විවිධ මාකටිං විකුණා ගැනීමේ හැකියාවන් වෙනස්. ඉතින් අපි කොහොමත් PR Global Ventures කියන්නේ මිනිමම් ක්වොන්ටිටි එක 500යි. ඔයාලට අනිවාර්යෙන් රීබ්‍රෑන්ඩ් කරගන්න පුළුවන්. ඔයාලගේ බ්‍රෑන්ඩ් එකකින් කරගන්න එන්න. මොකද මගේ ඉන්න කළමනාකරුත් එයාලගේම බ්‍රෑන්ඩ් එකක්, මෙහෙයුම් කළමනාකරුත් එයාලගේම බ්‍රෑන්ඩ්, එයාගේම බ්‍රෑන්ඩ් එකකින් වැඩේ කරගෙන යනවා. ඉතින් අපි එයාට විශේෂ සපෝට් එකක් දෙන්නම් කිව්වා. ඔන්න අපි ක්‍රෙඩිට්ස් වලට දෙන්නම් කියලා කිව්වා. ඉතින් අපි අමතන්න අපේ දැනට අපේ සුපර්වයිසර්ගේ නම්බර් එක මම මේ දාලා තියෙනවා මේ නම් මේ පෝස්ට් එකේ. ඉතින් බය නැතුව එන්න, ස්කින් එකට ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න හොඳ ප්‍රොඩක්ට්ස් අපි අනිවාර්යයෙන්ම නිර්මාණය කරලා දෙනවා PR Global Ventures Private Limited. ඉතින් දැනට යන වැඩ කටයුතු උදේ නැගිට ගමන් අධීක්ෂණය කරන ගමන් ඉන්නේ. ඉතින් එන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා කියනවා 2026 වසරේ තමන්ගේම කියන බ්‍රෑන්ඩ් එකක්. තමන්ට හැමදේම කරගන්න බෑ. ඉතින් අපි අවුරුදු 6ක් තිස්සේ ගෙවල් මුළු වල නෙමේ හොඳ ෆැක්ටරි එකක් හදලා තියෙනවා. ඒ ෆැක්ටරි අවුරුද්දෙන් අවුරුද්ද ඇවිල්ලා සියලුම ආයතන වලින් නිරීක්ෂණය වෙනවා. ඉතින් පරිසර අධිකාරියේ සිට මේ හා සම්බන්ධ සියලුම ආයතන වලින් අනිවාර්යයෙන්ම අවුරුද්දෙන් අවුරුද්ද මේ වෙනකම්ම චෙක් කරා. ඒ කියන්නේ වරදක් හින්දා නෙමේ. ඒ අධීක්ෂණයන් එයාලගේ කෙරුණා අනිවාර්යයෙන්ම. ඉතින් ඒක ඇත්තටම අපි හරි කැමති. මොකද අපේ එතකොට ෆැක්ටරි එකේ තියෙන තත්ත්වය අපේ ස්ටෑන්ඩඩ්ස් එකෙන් ඉහළ නැංවෙනවා. ඉතින් ඇත්තටම අපේ ෆැක්ටරි අවට කට්ටියත් අහනවා ඇයි මේ ඔයාලගේ අවුරුද්දට ඇයි ගිය අවුරුද්දෙත් ආව නේද කියලා අහනවා. ඉතින් ඉඳගෙන මං කිව්වා ඔව් හැමදේම එනවා තමයි. ඉතින් ඒක තමයි නිරීක්ෂණය කියන්නේ කියලා. ඉතින් මම මේ කියන්නේ දේවල් මම මෙහෙම කියන්නේ හැමෝටම අවබෝධ වෙන්න. මොකද මං දැකලා තියෙනවා ඔය කොස්මෙටික්ස් කියලා ගොඩක් කට්ටිය පිටින් ගේනවා. ඒවා කොහේ හරි මුල්ලක ඉඳගෙන මොන හරි දේවල් ටිකක් ඇඩ් කරගන්නවා. එයාලා කිසිම දෙයක් කරලා නෑ. ඉතින් පළවෙනි ඉගෙනීම ITI එකෙන් මාස ගාණක්ම අරගෙන ඊට පස්සේ ITI කියන්නේ ලංකාවේ තියෙන එතනින් එහාට ගන්න තැනක් නෑ ට්‍රේනින් එකක්. ඊට එතනින් එහා තැනක් ඒ ඊට අමතරව ගොඩාක් ඩිප්ලෝමාස් කරලා ඒ වගේම මේ වගේ රටවල් වලටත් ඇවිල්ලා ඒ සම්බන්ධවම සයන්ටිස්ට් කෙනෙක් වීමේ ගමනක යන ඉන්න මම බය නැතුව ඔයාලට එන්න කියලා කියනවා. PR Global Ventures Private Limited එක අත්වැල් බැඳ ගන්න විශේෂයෙන්ම එක්ස්පෝර්ට් වලට අපි ගොඩාක් සපෝට් කරනවා. ඔයාලට අවශ්‍ය ප්‍රොඩක්ට් එක අපිට මාත් එක්ක කතා කරලා කස්ටමයිස් කරලා විශ්වාසදායී විදියට නිෂ්පාදනය කරගන්න පුළුවන්. Thank you..